And with that, the 2023 season comes to an end. Good night. දවල ජොයින් වෙලා ඉන්නේ part 2 වීඩියෝ එක. ෆන් මැනේජර්ස්ලා HNW වැකේෂන් යන්නේ කොහොමද, ඇයි යන්නේ, ඒ වගේ දේවල් සම්බන්ධව කතා කරන part 2 එක. මේ වීඩියෝ පොඩ්ඩක් කෙටි වෙන්න පුළුවන්. මොකද part 1 එකෙන් තමයි අපි ගොඩක් දේවල් කතා කරේ, ඩීටේල් සහ ඒ ආපු කමෙන්ට් සම්බන්ධව. මොකද කීප දෙනෙක් කමෙන්ට් කරලා තිබ්බා HNWI සහ ෆන් මැනේජර්ස්ලා වැකේෂන් යන හින්දා තමයි ස්ටොක් මාකට් එක දෙසැම්බර් වැටෙන්නේ කියලා. ඒකට උත්තරේ දෙන ගමන් තමයි මම මේ ඉන්නේ. එතකොට HNWI කියන high net worth individual කියලා නම් හඳුන්වන්නේ. ඒක තමයි මිලියන 100, මිලියන 500, 1000, අද මිලියන 2000 අන්න 2 බිලියන් අන්න ඒ වගේ massive සල්ලි ප්‍රමාණයක් තියෙන ධනස්කන්ධයක් තියෙන පුද්ගලයෙක් තමයි අපි HNWI කියලා හඳුන්වන්නේ. උතර HNWI ට තියෙන main දේ තමයි ඔයාලා හිතන්නේ ස්ටොක් මාකට් එකේ ලක්ෂයක් දාලා ඒක උඩ යනකම් බලන් හිටපු එක්කෙනෙක්ද? එහෙම නැත්නම් රුපියල් 50000ක් දාලා WhatsApp group වල උදේ හවස කමෙන්ට් කර හිටපු එක්කෙනෙක්ද? එහෙම නැත්නම් Facebook group එකක් හදලා ඒකේ දේවල් කමෙන්ට් කර අනිත් අයට මඩ ගදලා හිටපු එක්කෙනෙක්. HNWI කෙනෙක් කියන්නේ YouTube හෝ TikTok හෝ යම්කිසි account එකක් විතරක් කළා යම්කිසි දෙයක් ප්‍රොමෝට් කර ඉන්න කෙනෙක්. එහෙම අහලා තියෙනවද? ලෝකේ කෝටිවිත වෙලා තියෙනවා. හැබැයි ඒක හරියට කරොත් ප්‍රොෆෙෂනලි කරොත් ලංකාවේ ඒ වගේ ප්‍රොෆෙෂනලි කරන කට්ටිය ඉන්නවා, රයිට්? හැබැයි චුට්ටක් අඩුයි. හරියට බැලුවොත් HNWI high net worth individual කියන්නේ සාර්ථක ව්‍යාපාරයක් හෝ සාර්ථක කෑෂ් ෆ්ලෝ එකක් හදාගත්ත එකෙක්. නැවත කියන්න, සාර්ථක ව්‍යාපාරයක් හෝ සාර්ථක කෑෂ් ෆ්ලෝ එකක් හදාගත්ත කෙනෙක් තමයි HNWI කියලා කියන්නේ. එතකොට HNW කෙනෙක් වෙන්න ඕනේ number 1 තියෙන ක්‍රයිටීරියා තමයි උගත්කමට වඩා බුද්ධිමත්කම තියෙනවා. මොලේ පොඩ්ඩක් තියෙන. number 2 අනිත් අය ගැන මඩග ගහ අනිත් අය ගැන හොයන්නේ නැතුව Taman දිනු වෙන්නේ කොහොමද කියලා හැමදාම daily, weekly, monthly, annual plan එකක් තියාගන්න. මේ plan එකේ අනිවාර්යෙන් Taman ගැන target එක Taman කොච්චර මුදලක් අවුරුද්දක් කරලා හොයනවද? අපි තුන් මේ අවුරුද්දේ 1 මිලියන් හොයනවනම් ඒ ටාගට් එක 1 මිලියන් කියන්නේ අතර මාසෙට හොයන්න ඕන ගානක්. හැබැයි පටන් ගන්නවා නම් ඒත් කමක් නැහැ. හොඳට කරනවා නම් අපි කියමු 100 මිලියන්. ඔකේ 100 මිලියන් මේ 2024 වර්ෂේ ඔයා හොයන්න ප්ලෑන් කරන් ඉන්න. රයිට්? බිස්නස් එකක් කරන්න පුළුවන්. ඔබ කැමති ඔන්ලයින් ව්‍යාපාරයක්, ඔන්ලයින් ස්කිල් එකක් කරන්න පුළුවන්. තව පොඩි කට්ටිය දාලා කරන්න පුළුවන් ව්‍යාපාරයක්. right? ඒවල. එතන number 1 එන්නේ where are you now කියන එක. ඔබ කොතනද ඉන්නේ? කොපමණ මුදලක් තියනවද? ඔබේ ශක්තියෙන් දුර්වලතාවය. එතන number 2 තමයි where do you want to go? අර මම කතා කරේ 100 මිලියන් ටාගට් එකට යන්න. MasterMind Institute of Studies ආයතනයෙන් අරමුදල් කළමනාකරණය ඔන්ලයින් සහතික පත්‍ර පාඨමාලාවක් හඳුන්වා දී තිබෙනවා. පුද්ගලික මූල්‍ය කළමනාකරණය, කොටස් වලින් කොළ ආයෝජනය, gold, real estate, USD asset ආයෝජනය, SWOT analysis එක සමගම ඔබගේ සංගුණ දක්ෂතාවයන් තුළින් අලුත් ආදායම් US ඩොලර් ආදායම් මාර්ග ගොඩනගා ගන්න කොහොමද කියලා අපි මේ පාඨමාලාවේ කතා කරනවා. පාඨමාලාවට සම්බන්ධ වීමට සහ වැඩි විස්තර සඳහා අමතන්න 076 56 78 74. MasterMind ජයග්‍රහණයට ඉලක්කය. number 3 තමයි how do we get there? කොහොමද එතනට යන්නේ? implementation plan එකක් හදා ගන්න. implementation plan කියන්නේ ඔබේ ඔළුවේ විතරක් නෙවෙයි තිබිලා මදි. ඔබ බලන්න ඕනේ කොහොමද ඔයා මේක implement කරන්නේ. right? ලෝකෝට පටන් ගන්න එපා. පොඩියට අඩු ගානේ 50000කින් ලක්ෂයකින් කරන්න පුළුවන් ව්‍යාපාර තියෙනවා. ඒක පටන් ගන්න. ඔබ stock market එක ආයෝජනය කරනවා නම් අනිවාර්යෙන් ඔළුවේ තියාගන්න ඕනේ high net worth individual. ධම්මික පෙරේරා, විශාල නායකකාර, හැරි ජයවර්ධන, ඒදස් ලලිත් කොතලාවලත් හිටියා. ඉතින් අපි ලංකාවේ දන්නවා නම් නිමල් පෙරේරා, ඉම්තියාස් බුහාර්ඩි ඉන්න. ඔයගොල්ලෝ හිතන්නේ උදේ ඉඳන් හවස වෙනකම් මේ අනේ මේ ෂෙයාර් එක යන්නේ නේද අයියෝ මේ බලන්න මේ ෂෙයාර් එක යන්නේ නේද කියලා හිත ඉන්න කට්ටියද? නෑ. ඒගොල්ලෝ රටවල් යනවා. ලංකාවේ මේ යනවා. ගිහිල්ලා ව්‍යාපාර අවස්ථා, තව ව්‍යාපාර අවස්ථා, හින්න බිස්නස් ව්‍යාපාර අවස්ථා සහ ඒගොල්ලෝ කරන බිස්නස් හරියට යනවද, හරියට කෑෂ් ෆ්ලෝ එක හදනවද කියලා බලන කට්ටිය. ඉතින් ඔබ නිකන් කාලේ නාස්ති කරන්න එපා. උදේ ඉඳන් හවස වෙනකන් අර
ස්ක්‍රීන් එක දිහා බලාගෙන විශේෂයෙන් මේ බෑරිෂ් මාකට්ස් වල ස්ක්‍රීන් එක දිහා බලාගෙන අනිත් අයට බැන ඉන්න අවශ්‍ය නැහැ. තමන්ගේම ව්‍යාපාරයක් පටන් ගන්න. මම දැක්ක එක WhatsApp group එකේ එක තරුණෙක් ටී බෑග්ස් වගේක් විකුණන්න පටන් ගන්න තියෙනවා. එක්කෙනෙක් තව ස්කූල් බෑග්ස් විකුණන්න පටන් ගන්න තියෙනවා. ඒව කිසිම කාටවත් hina වෙන්න ඕන දේවල් නෙමෙයි. ඉතින් ඒව හොඳ දේවල්. ඒව තව අවුරුදු ගානකින් එයා ඉතාමත් සාර්ථක වෙලා ඉඳී. එතකොට අර WhatsApp එකේ බැන ඉන්න කට්ටිය අන්න එයාටත් කියන්න මේක ස්කූල් බෑග් වික්කා. තමයි ස්කූල් බෑග් විකුණලා කෝටිපතියෙක් වුණා. ඉතින් කමක් නෑ ඉතින් කෝටිපතියෙක් වෙලා. එතකොට මේක බලන සමහර අය පිටත් බැන ඉන්න එක්කෙනෙක් දෙන්නෙක් ඉන්නවා. ඉතින් ඔය 100ට 1ක් ගැන අපි කල්පනා කරන්නේ නැහැ. දැන් ඔබ සමහරට ඔබගේම යුනික් බිස්නස් එකක් කරන්න පටන් ගත්තොත් අනිවාර්යෙන් බයින කට්ටිය ඉන්නවා. ඒ කට්ටිය ගණන් ගන්න පත කතාවක් තියෙනනේ අර අපි බුරණ බල්ලට හැම බල්ලටම ගල් ගහන හිටියා නම් ඔබ මේ තත්ත්වෙ ඉන්නේ නැහැ කියලා. ඒ නිසා එහෙම හිතන්න එපා. ඒවා අයින් කරලා දාලා ඔබ ඔබේ මාර්ගය යන්න. නම්බර් 4. ඔබ කොටස් වල පොලේ ඉතාමත් සාර්ථකව කොටිපිටෙක් වෙන කැමති නම් ෂෙයාර්ස් කලෙක්ට් කරන්න පටන් ගන්න. කලෙක්ට් කරනවා කියන ආයෝජනය කිරීමේදී බැලිය යුතු මේන් දේ ඊට ස්පර්ශය P ratio ඒ ටික විතරක් ඔයගොල්ලන් බලලා දිනු වෙන්න පුළුවන්. අපි හිස්ටොරිකලි පෙන්නවා මාකට් වැටලා තියෙනකොට කොච්චර සක්සස්ෆුලි කට්ටිය සල්ලි හොයලා තියෙනවද කියලා. සමහර තැන්වල අර growth stocks හොයන්න ගිහිල්ලා අමාරු වැටිච්ච කට්ටිය ඉන්නවා. සමහර දේවල් කියලා සමහර මේ ෂෙයා එක මේ රිසර්ච් එකක් පෙන්නලා හරි මේකයි කියලා ප්‍රොමෝට් කරලා ඒකට අහුවෙච්ච කට්ටිය ඉන්නවා. සමහර ස්ටොක්ස් වලට මමත් අහුවෙලා තියෙනවා. ඉතින් මම නෑ කියන්නේ නෑ. right? ඒ නිසා අපි ඒ වලින් තනිකර අයින් වෙලා growth stocks හොඳටම ෂුවර් growth stock එකක් නිසා ඊට පස්සේ අපි ඒ වගේ ගෝම් ෂෙයාර්ස් ගන්න යන්නේ නෑ. ඒක ඔහොමම යන්න දෙලා වැටෙන්න දෙලා අඩුම කුණු කොලට වැටෙනවා අපි කල්පනා කරලා බලමු. නැත්තම් ඉන්වෙස්ට් කරන්න යන්න ඕනේ නැහැ. right? ඉතින් පැහැදිලිද මේ ටික? ඉතින් මේ ටික ප්‍රැක්ටිස් කරලා ඔබ HNI කෙනෙක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන 2024 වර්ෂයට ඊට අමතරව මතක් කරනවා. ඔබ high net worth individual කෙනෙක් වෙන්න කැමති නම් පළවෙනි කමෙන්ට් එකක් දාන්න yes කියලා. ඊට අමතරව ඔබ ආරාධනා කරනවා මේ වසරේ තියෙන ඊළඟ wealth management course එකට join වෙන්න කියලා. ඒ wealth management course එකේ managing personal finance, stock market, gold, real estate investment ගැන කතා කරන module 2 එකේ first එකේ managing personal finance, 3 එකේ 100 ways to make money online කතා කරනවා. ඔබේ freelancing business opportunities මොනවද කියන කතා කරනවා. ඊට පස්සේ අන්තිම එක number 4 ඔබට ආවේනික strategy එකක් අපි මොබයිල් මාය අතර private consultation එකකින් තමයි එතන අන්තිම මොඩල් එකෙන් ඉවර වෙන්නේ. ඊට අමතරව ඔයගොල්ලන්ට දිගටම business club එකට join වෙන්න free membership එක ලබා දෙනවා. wealth management course එක join වුණා. wealth management course එක join වුණා. තව ගොඩාක් benefits තියෙනවා. ඒ benefits පල්ලෙහා link එක දාලා තියෙනවා. ආරම්භ කරනවා 07656787884 දුරකථන අංකයට WhatsApp පණිවිඩයක් දැම්ම ඒවලා ඔබේ seat එක book කරගන්න special offer එකක් යනවා. ඒ offer එකක් ගන්න කියලා ආරම්භ කරනවා. සහ ඊට අමතරව ඔබට මේ සල්ලි ප්‍රශ්නයක් තියෙනවා නම් ගෙවාගෙන යන්න ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට initially deposit කරලා seat එක book කරලා ඊට ටික වාරයක විතර ගෙවාගෙන යන්න පුළුවන් අවස්ථාවකුත් තියෙනවා. right? ඉතින් නැවත මතක් කරන්න මම මේ ඉන්නේ හරි ලස්සන තැනක. වීඩියෝ එක කරේ ගොඩක් කට්ටිය අර අහලා තිබ්බනේ අර WhatsApp group වල දාලා තිබ්බා fund managers-ලා HNWI December's-ලා මොනවද කරන්නේ කියලා. දෙසැම්බර් මාසේ දෙසැම්බර් කරන්නේ vacation යනවා. relax එකේ ඉන්න සල්ලි තියෙන ඕන තරම් ඉන්න. right? ඉතින් සමහරට ඔබගේ පවුලේ කට්ටියත් එක්ක අමාරුවෙන් ජීවත් වෙනවා ඇති. ඉස්සරහට එන්න තවත් අමාරු වෙන්න පුළුවන්. ඒ නිසා තව අමාරු වෙන්න ඉස්සෙල්ලා ඔබගේ ආදායම් මාර්ග ඔබ සකස් කරගත්තොත් ඔබට ජයග්‍රහණය කරන්න පුළුවන්. ඒ නිසා cash flow එක අනිවාර්යෙන් වැඩි කරගන්න, ආදායම් වැඩි කරගන්න. ඒක තමයි ඔබට නිදහසේ ලංකාවේ ඉන්නවනම් ඉන්න පුළුවන්. පිටරට ඉන්න කෙනෙක් ඉන්නවා නම් ඒත් ඔබ cash flow එක වැඩි කරගන්න, cool එකේ mind එකත් cool කරගන්න. right? ඒ නිසා අද දින සමු ගන්නවා වැදගත් වීඩියෝස් රැගෙන ලබන සතියේ හමු වෙමු.